අප්පච්චි ආයුබෝවන් යාළුවනේ මගේ අලුත්ම වීඩියෝ එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ ලෝක ප්‍රසිද්ධ බර්මියුඩා ත්‍රිකෝණය. එහෙමත් නැත්නම් ඩෙවිල් ට්‍රෑන්ගල් එක ගැන. මේක ගැන ඇහුවම ඔයගොල්ලෝ ගොඩාක් පුදුම වෙයි. මේ බර්මියුඩා ත්‍රිකෝණය වෙලා තියෙන්නේ උතුරු අට්ලාන්ටික් සාගරයේ බටහිර පැත්තේ. බර්මියුඩා ත්‍රිකෝණය ගාවින් මේ වෙනකොට ගිහින් තියෙන හැම ප්ලේන් එකක්ම හැම බෝට්ටුවක්ම හොයාගන්න බැරි විදිහට අතුරුදහන් වෙලා තියෙනවා. මේ බර්මියුඩා ත්‍රිකෝණය අසලදී හඳුනා නොගත් විදිහට බෝට්ටු නැති වෙච්ච එක ගැන මුලින්ම ප්‍රසිද්ධ වුණේ සැප්තැම්බර් 17 වන දින 1950 මයාමි හෙරල්ඩ් කියන පුවත්පතේ. මේ බර්මියුඩා ත්‍රිකෝණයේ විශාලත්වය කිලෝමීටර් මිලියන 1.3ක් සිට කිලෝමීටර් මිලියන 3.9ක් දක්වා වේ. ඩෙවිල්ස් ට්‍රෑන්ගල් එක ගැන එක කතා තියෙනවා. සමහර අය කියනවා මේව වෙන්නේ අතුරුදහන් වෙලා කියලා සලකන ඇට්ලාන්ටිස් නගරයේ තිබූ තාක්ෂණය නිසා කියලා. තවත් අය කියනවා මේ බර්මියුඩා ත්‍රිකෝණය වෙනම ලෝකයකට දොරටුවක් කියලා. තවත් සමහර අය කියනවා මෙතනට පිටසක් වලින් සම්බන්ධයි කියලා. අපි බර්මියුඩාව දිහා විද්‍යාත්මක විදිහටත් බලමු. අපිට මුලින්ම දැක ගන්නට හම්බ වෙන්නේ අපි බර්මියුඩාව දිහා ගමන් අපේ මාලිගාව පිස්සු නටන්න ගන්න බව. මෙහෙම වෙන්නේ බර්මියුඩාව ළඟ වෙන කොහෙටත් වඩා වැඩි විද්‍යුත් චුම්බක බලයක් තියෙන නිසා කියලා විද්‍යාඥයෝ විශ්වාස කරනවා. ඉතින් යාළුවනේ මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට ගොඩාක් දැනුම ලැබෙන්න ඇති කියලා. මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු.